මොනවද ඌට පටේනෝ යන්නේ? ඔව් පොඩි ළමයෙකුගේ. අර බේසෙ මීටි ඔය බෑ මොන ඇඟිලි නෑ. මෙහෙට ඇවිල්ලා ගත්තා හරි. අනේ එහා පැත්තේ ගෝයන් ටිකක් පොඩ්ඩක් මෙහා. ගලවන්න බෑ ඔකට. ආයෙ ගලවන්න එපා. නෑ නෑ අපිට වයින් වෙයි එතකොට. හොඳට ලං කරපන්. ආ දැන් බාගෙන රෙඩි ගිහිල්ලා. බෑ. මෙහෙට ඇවිත් ගන්න බෑ දිගටම. ණයටත් මහා. ඌ දන්නවා දැන්. ඌ දන්නවා දැන් අපි ඉන්න බව. දන්නද උඹ? අඩේ කාලක් ගිල නෑ. භාගයක්. ආයේ ටිකයි ගිලපිය ඔක්කොම ටික. ගිහින් පළ ගහක් ඇති. ගිලිලා හොඳ තමයි ආයේ. ආ ඕක අතාරින්න නෑ. අතාරින්න ගිහින්. මොන ක්‍රමයකින් ඕන මෙච්චර කෙටින ගිලිනවා. හොල්ලන්න එපා බං. මේක ළඟට යනවනේ. නෑ ආයේ උඩ. ආයේ කරන්න බෑ කිසි දෙයක්. ආයේ කිසි දෙයක් කරන්න බෑ ඌට. කොටොත් ගහපල්ලා. අපිට පෙන්න බලව එකක් ඒගොල්ලෝ. අර හොඳ පෙන්නනවා. ඒ අර ඉඳන් ඒ බයයි ඒ. නෑ දිගට ගන්න ඉන්න. නෑ දිගට ගන්න. මම ඕකෙන් ගැහුවා. කොහොමද? එපා හොල්ලන්න එපා. එන. කොහෙන්ද බලන්න? කියන්නේ. එපා බං යයි යයි. යන්නේ කොහෙද ආයේ මොකක් ආයේ කොහෙ කරන්නේ? යන්න දෙන්න එක්කෙනෙකුට හෙල්ලෙන්න බෑ. ඔම් බලන්න. එන කො දෙන්න බෑ. නයා ඩිංග ඩිංග ගිලිනවා තව. ඔව් ඔව්. කොහෙද පේන්නේ මට පේන්නේ. දෙන්නම ගන්න. ආයේ මොනවද ආයේ දැන් ගිලලා තියෙන්නේ ටිකක්. හොළඟට හිත ඇති මොකද මේ වුනේ කියලා. දැන් මැරෙලා ඉන්නේ. බලන්නේ. බලන්නකොනේ. ආයේ ඩිංගයි තියෙන්නේ. ඒයි අන්ට මේ ගිලිනවා මේ ටික ටික. ඔව්. ඒයි. දැන් ගන්න එපා. ඔව්. විසයි. ඇති ඇති. ඇති. ආම් බලන්න අර කොච්චර එන්න බෑද? එනවා එනවා මෙහෙන් එනවා වෙන. ආ යන්න මාමි ළඟ. යන්න එපා බං හොල්ලන්න එපා. දැන් ළඟට යනවනේ උඹලා. ඔව් එනවා සන්තු එනවා. ඕක ගලවන්න බෑ. මේක අත කොයි බෑ. ආ කාලයි ගිලපියා. කෑ කෑ ගහන්න කෑ මරලා. කෑවා නම් ඉවරයි අපි. අපි ඉඳලා යනවා මේකේ. මම යන්ට ආවේ දඩි පිටියේ. ගියා නෑ ඒත් බෑ. ගිලප් එක ගන්න මම දීයා උඩහට යන්ට ආවේ. මේ නයා කොහෙද? නයා අත නැත්තේ. අල්ලගෙන මූ එන්නේ වැදෙනවා..